අවිස්සාවේල්ල මාදුල ප්‍රදේශයේ පිහිටි දේශීය කුළුබඩු පිටරට යවන ලක්ෂ්මී එක්ස්පෝර්ට් ඇන්ඩ් ඉම්පෝට් ආයතනයේ මහා පරිමාණ ජාවාරමක් පිළිබඳව තොරතුරු අප ඊයේ රටට හෙළිදරව් කළා. මෙම ආයතනය හරහා විශාල ලෙස පිටරටට දේශීය කුළුබඩු අපනයනය කරන අතර ඉන් විශාල විදේශ විනිමයක්ද උපයනු ලබනවා. කෙසේ වෙතත් එලෙස උපයන කිසිදු විදේශ විනිමයක් මෙරටට නොලැබෙන අතර ඒ සඳහා වුන් භාවිත කරන්නේ දැනට ශ්‍රී ලංකා මහ බැංකුවෙන් අනුමත නොකරන මුදල් ක්‍රම මගින් බවටයි අප සූක්ෂමව සිදු කළ ගවේෂණයේදී අනාවරණය වුණේ. Hello, මේ ලක්ෂ්මී එක්ස්පෝර්ට් ඇන්ඩ් ඉම්පෝර්ට් එකද? ඔව්. කුළුබඩු ටිකක්. ඔව්. එක්ස්පෝර්ට් කරගන්න ඕනේ මේ අජ්මාන් වලට. අල්බා කියන එකෙන් කිලෝ 50කුයි H3 කියලා මොඩල් එකක් තියෙනවද? ඔව්. H3 එකෙන් කිලෝ 5කුයි. මට ලිස්ට් එකක් ගේවලා මේ නම්බර් එකට WhatsApp එකක් දාන්නකෝ. මං කියන්න. ආ right. ඔබතුමාට මං එවුව WhatsApp එක. ඔව් ඔව් අර මං ඒක බැලුවා. හරි. එතකොට මේ මම ඔයාට pay කරන්න ඕනේ කොහොමද? ඉතල මේ ටික ගන්නකෝ ඔයා. ඊට පස්සේ අපි ගන්න දෙන කතා කරමු. ඔයාට ඒක ලාභයක් තියෙන්නත් එපා. ඔයා ඒක තියාගෙන කෝට් කරන්න එයාට. හරි. දැන් අය මේ සල්ලි වෙනක් කෙනාට මං කොහොමද කියන්න ඕනේ? ඉන්න මං ඔය ටික ඔක්කොම මේවගලා ඩොලර් වශයෙන් එයක් කියන්න ඕනේ. ප්‍රොෆෝමා ඉන්වොයිස් එකක් දෙන්න ඕනේ. ඒ කියන්නේ මේ අපේ අජ්මාන් එක්කෙනාද? ඔව් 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 ඔව්. එයාගේ නම ඇඩ්‍රස් එකට ඉන්වොයිස් එකක් මම දෙන්න ඕනේ. ආහා හා. ඒ කියන්නේ ඔයාද තමයි යාට ඩොලර් එක යවන්න පුළුවන් වෙන්නේ මේට. බැංක් එකෙන් නේද අපිට ඔක කරගන්න වෙන්නේ? නෑ. එයා අපේ අපි සිප් කෝඩ් එක ඔක්කොම දාලා දාන්නේ. ඒකට එයා ඩොලර්ස් ගන්න ඕනේ. ආහා හා. මේ කියන්නේ උන්ඩියල් ක්‍රමයක් වගේ? ඔව් ඔව් ඔව්. රටේ දරුණු ඩොලර් හිඟයක් පවතින අවස්ථාවක මෙවැනි මහා පරිමාණ වංචාවක් සිදු කරන්නේ කවුරුන්ද යන්න පිළිබඳවද අප සොයා බැලීමක් සිදු කළ අතර එහිදී අනාවරණය වුණේ මෙම ජාවාරම පිටුපස ඉන්දීය ව්‍යාපාරිකයෙකු සිටින බවටයි. පී සරවණ නැමැති ඔහු විදේශ විනිමය වංචාවන් සම්බන්ධයෙන් චෝදනා රැසක් එල්ල වී ඇති අය කුවන අතර ඔහු සම්බන්ධයෙන් පරීක්ෂණ කිහිපයක් ඉන්දියාව තුලද මේ වන විට ක්‍රියාත්මක බව අප ඊයේ හෙළිදරව් කළා. මොහුට අමතරව තවත් ඉන්දියානු ජාතිකයින් දෙදෙනෙකු මෙම කූට ජාවාරම පිටුපස සිටින බව මේ වන විට තොරතුරු අනාවරණය වී තිබෙනවා. දැඩි ආර්ථික අර්බුදයකින් මිදීමට ශ්‍රී ලංකා මහ බැංකුව කටයුතු කරමින් සිටින අවස්ථාවක මෙවැනි වංචාකරුවන් සමාජයෙන් වාර්තා වීම අභාග්‍යයට කරුණක්. මේ සම්බන්ධයෙන් අප කළ ගවේෂණාත්මක වාර්තාවෙන් පසුව ශ්‍රී ලංකා මහ බැංකුව ඒ පිළිබඳව විශේෂ විමර්ශනයක් ද ආරම්භ කර තිබෙනවා. ශ්‍රී ලංකා මහ බැංකුව රටේ ප්‍රධානතම මූල්‍ය ආයතන විදියටත් ඒ වගේම වගකිය යුතු ජාතික ආයතනයක් විදියටත් රටට ලැබිය යුතු විදේශ මුදල් නොලැබෙන ආකාරයට කටයුතු කරන සංවිධානාත්මක පිරිස සම්බන්ධ විශේෂ අවධානයකින් කටයුතු කරනවා. මේ සරණවාහිනිය විසින් කරපු ලද අනාවරණය පිළිබඳවත් අපි විශේෂයෙන් ස්තුතිවන්ත වෙනවා. මේ ආකාරයේ කරුණු සමාජයේ කතාබහට ගෙනීම සම්බන්ධ ඒ වගේම නීති ක්‍රියාත්මක කරන ආයතනවල අවධානයට යොමු කිරීම සම්බන්ධව මේ පිළිබඳවත් විශේෂ විමර්ශනයක් කිරීමට ශ්‍රී ලංකා මහ බැංකුව නොපමාව කටයුතු කරමින් ඉන්නවා.